මාළුවෙක් අහුවෙලා වගේ අචල try එකක් දෙනවා මාළුව අල්ලන්න. මාළුව අල්ලන්න කියන මාළුව නම් අහුවෙලා ඉන්නේ. So Achal is playing the game with this. I think it's a massive one. Yeah, it's a massive one and we cannot see it. It's coming from the underneath. Yatting in ne. Today pain it naha maaluwa. Then ne tikak බරසාර චරිතයක් අපිට අහුවෙලා ඉන්නේ. බරසාර චරිතයක් ඇතුලේ ඉන්නේ. උඩින් එනවලු බලමු අපිට පේනවද? නෑ තාමත් පේන්නේ නෑ. ලං කරන්නේ නෑ. අපි මේ ඉන්නේ ලංකාවේ. ලංකා පටුන කියන හරියේ ඉස්සරහින් තමයි අපිට මේ මාළුව අහුවෙන්නේ. ත්‍රිකුණාමලේ ඒරියා එකේ. හරි. හරි. ඒක උල නෑ මම මේ උල. නෑ. Hari. Apa awak kau tadi? Oh, ya leasing ngatarin nè. Ya leasing ngatarin kenek weයි. Oh, menak tegene ano? පල්ලෑට පහළට යනවා. ලේසි පහසු කෙනෙක් නම් නෙවෙයි යා. වරසාර චරිතයක්. තාම යටින් ඉන්නේ. අනිවාර්යයෙන් මෙයා පරවෙක් වෙන්න ඕනේ. අද කරන්නේ නැහැ මොකද? අද කරන්නේ කොහොමද? ටයිප් කරපු ගාවට ටයිප් කරන්නේ. අතුලට යන්න දෙන්න බා. අතුලට යන්න දෙන්න බා. අතුලට යන්න දෙන්න බා. බෝඩ් ළඟට එන්න දෙන්න බා වැඩි. යටේ ආයි වань. යටේ ආයි. කොහොමද කරන්නේ? හරි ගහ වා. යට ගියොත් ඉවරයි. ඔන්න මාළුවා. යට එන්න දෙන්න බා. මං හිතුවා ඔයාලට පේනවා ඇති කියලා මාළුවා. සුපිරිතෝරෙක් ඉන්නේ. හරියට හරි. වැදුනා. ඒක ගැලුණා. සුපිරිතෝරෙක් තමයි. ඔන්න අපේ කැච් එක. නියම තෝරෙක් අචල සුපිරි වැඩේ. හරිද? දෙන්න බලන්න පහක්. සුපිරි තෝරෙක් අපිට අහු වුණා. නාඩිය කල්ල ගියා. ෂි. නාඩිය කල්ල ගියා. දිව දාන්න බෑනේ.